ධර්ණි බලන අපි හැම දෙනාම දන්නවා මීෂා ඉන්නේ කනස්සලෙන් කියලා. මොකද එදා විනුලිගෙන් බඩකට පිරෙන කෑව නිසා. එය එසේ වෙද්දී විරාජ් විනුලිගෙන වගකීම් අරගන්නවා. ඒ මීෂට ගැහුව නිසා වාඩුව ගන්න. ඉතින් දැන් විරාජ් විනුලිට තර්ජනය කරනවා විනුලිව සහ තරුමිණිව ඩාන්සින් කම්පිටිෂන් එකට එන්න එපා කියලා. එහෙම වුණොත් තරුමිණිගේ දරුවෝ දෙන්න පැහැර ගන්නවා කියලා. තරුමිණි සහ විනුලිගෙන් පිළිගන්න තමයි විරාජ් දැන් මේ තුරුම්බුව ගහන්න හදන්නේ. මොකද දරුවෝ දෙන්නට ආදරේ කියලා දන්න නිසා. එහෙත් විනුලි කියන්නේ මම තමුස කියන දේවල් අහගෙන බයේ ඉන්නද කියන්නේ කියලා. මම තමුසලාට බයේ ඉන්නෙත් නෑ, මේ ඩාන්සින් කම්පිටිෂන් එක නතර කරන්නෙත් නෑ කියලා. පුළුවන් දෙයක් කරන්න විරාජ් කියලා. මීෂ විරාජ්ට කියන්නේ තරුමිනීට දැම්මම ඩාන්සින් කරන්න හිතන්නවත් බෑ කියලා. දැන් තරුමිනීගේ ගෲප් එකට තියෙන එකම හයිය විනුලි කියලා තරුමිනී වගේම. විනුලිගෙන් අතපය හතර කඩලා දාන්න ඕන කියලා මීෂ විරාජ්ට කියනවා. මීෂ මේ හැමදේම කරන්න හදන්නේ හැංගි හොර. කවදාවත් මීෂ එලිපිට ගහන්නේ නැහැ විනුලිට. මොකද මීෂ දන්නවා විනුලි හා තරුමිණි එක හැප්පෙන්න බෑ කියලා. විරාජ් ලොකු අම්මට ආයෙත් ඇවිත් තර්ජනය කරනවා ඩාන්සින් කරන එක නතර කරන්න කියලා. ඒත් අහන්නේ නැති නිසා විරාජ් ලොකු අම්මව මරනවා කියලා තර්ජනය කරනවා. ලොකු අම්මා සහ විරාජ්ගේ මෙරයා අතර පහින් බසීමක් ඇති වෙලා ලොකු අම්මව තල්ලු කරන ඒ අවස්ථාවේ ලොකු අම්මා ඇදගෙන වැටෙනවා. අපි බලමු කතාව විදියට මොකද වෙන්නේ කියලා. ලොකු අම්මා විරාජ් නිසා අනතුරකට පත් වේ විදියට.